සුබ දවසක් හැමෝටම ඩේලි එලේෂ් YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මං ඔයාලට අරන් ආවේ බබාගේ බර ඉක්මනට වැඩි කරගන්න පුළුවන් රසවත් බීම එකක් අරගෙන. මේක අපිට අවුරුද්දකට වැඩි බබෙක්ට අමතර ආහාර වේලකට හදලා දෙන්න පුළුවන්. මේකට මම ගන්නවා හොඳින් උණු කරලා නිවාගත්ත කිරි වීදුරුවක්, ඉදුණු ගස් ලබු ටිකක්, චූටිවට කපාගත්ත කෙසෙල් ටිකක්, ඒ වගේම ගෙදර හදාගත්ත නට්ස් පවුඩර් ටිකක්. මේ ටිකම මම බ්ලෙන්ඩර් ජාර් එකට දාගෙන හොඳින් කැබලි නැති වෙනකම් බ්ලෙන්ඩර් කරගන්නවා. මේ තමයි මම මගේ බබාට හදාගත්ත රසම රස බීම එක. ඔයාලටත් අවුරුද්දකට වැඩි අඩු බර බබෙක් ඉන්නවා නම් මේ ජූස් එක හදලා දීලා බලන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මතක ඇතුව මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ගිහින් එන්නම්. සුබ දවසක් හැමෝටම.